උසස් පෙළ 2021 10 වෙනි ප්‍රශ්නය. අමර තනි සකසනයේ සහිත පරිගණකයකට පූර්ණය වී ඔහුගේ සමර්පණයෙහි වැඩ කටයුතු කිරීම සඳහා ක්‍රමලේඛයක් ආරම්භ කරයි. ඊට අමතරව තොරතුරු ලබා ගැනීම සඳහා ඔහු වෙබ් අතිරික්සුවක්ද විවෘත කරයි. අමරගේ සර්පණ ක්‍රමලේඛයට අදාළ ක්‍රියායනී සංක්‍රාන්ති අවස්ථා පහත දැක්වේ. ඒත සංක්‍රාන්ති අවස්ථා සඳහා හේතු කිහිපයක් දැක්වේ. අපි මුලින්ම ප්‍රශ්නයට පිවිසෙමු. මෙතෙන්දී ඇයි තනි සකසනයේ සහිත පරිගණකයක් කියලා කිව්වේ? තනි සකසනයේ සහිත පරිගණකයක් නම් මතක තියාගන්න වරකට එක සැකසුමක් පමණයි. හරිද? එතකොට වරකට එක සැකසුමක් පමණයි ක්‍රියාත්මක කරන්නේ. ඒක තමයි තනි සකසනයේ සහිත පරිගණකයක් කියලා කියන්නේ. එතකොට මේ ක්‍රියායන තත්ත්ව සටහනේ සාමාන්‍ය පරිදි නව අවස්ථාව, එතනින් පස්සේ සූදානම් අවස්ථාවට සැකසුම පැමිණෙනවා. එතනින් A කියලා නෝට් කරලා තියෙනවා. දාවන අවස්ථාව අනතුරුව එතනින් අවසන් කළ අවස්ථාවට සැකසුම යොමු වෙනවා. හරිද? ධාවනය වන සැකසුමක් නැවත සූදානම් තත්වයට පැමිණීම B මගින් ලකුණු කරලා තියෙනවා. අවහිර කළ තත්වය ධාවනය වන අවස්ථාවේ ඉඳලා එනවා. ඒක D කියලා ලකුණු කරනවා. නැවත සූදානම් තත්වයට පිවිසීම C කියලා ලකුණු කරලා තියෙනවා. එතකොට මෙතන විචල්යන් දීලා තිනවා A B C D කියලා. ප්‍රශ්නය අනුව A B C D සඳහා අවස්ථාව තමයි ගලපන්න ඕන. බලන්න. අමර තම සර්පණය දෘඩ ඩිස්කයේ සුරකීම. මේක සැකසුම් දෙකක් කතා කරනවා. මුලින්ම කියනවා සර්පණය වැඩ කටයුතු ආරම්භ කිරීම. මම එක P1 කියලා ගන්නවා. සමර්පණ වැඩසටහන. සැකසුම් දෙකක් තියෙනවා. මේක P1 කියලා කියන්නේ සමර්පණ වැඩ සටහන. ඒ කියන්නේ ප්‍රසන්ටේෂන් එක. සමර්පණයේ වැඩ කටයුතු ආරම්භ කිරීම සඳහා ක්‍රමලේඛයක් ආරම්භ කරයි. ඊට අමතරව තොරතුරු ලබා ගන්න වෙබ් අතිරික්සුව විවෘත කරයි. අනතුරුව තමයි P2 සැකසුම. වෙබ් අතිරික්සුව. ඒ කියන්නේ වෙබ් බ්‍රවුසර් එක විවෘත කරනවා. පසුව තමයි වෙබ් බ්‍රවුසර් එක ක්‍රියාත්මක කරන්නේ. එහෙනම් මුලින්ම ක්‍රියාත්මක වෙන්නේ සමර්පණ වැඩසටහන. අනතුරුව වෙබ් බ්‍රවුසර් එක ක්‍රියාත්මක වෙනවා. එතකොට මේකේ බලන්න එක යටතේ කියනවා තම සමර්පණ දෘඩ ඩිස්කයේ සුරකීම. එක. එතකොට මේ AB සමග තමයි සසඳන්න වෙන්නේ. 2. මෙහියුම් පද්ධතිය මගින් සමර්පණ ක්‍රියායනය මධ්‍යම සැකසුම් ඒකකයේ ධාවනය කිරීමට නියම කිරීම. එතකොට දැන් සමර්පණ වැඩසටහන පටන් ගත්තම එතෙක් සූදානම් තත්ත්වයේ තිබුණු සැකසුම ධාවන තත්ත්වයට යොමු කරන්න ඕන. එහෙනම් ඔන්න දෙවෙනි අවස්ථාව එතෙන්ට ගැලපෙනවා. එතකොට දෙවෙනි අවස්ථාවෙන් කියවෙන්නේ මෙහියුම් පද්ධතිය මගින් සමර්පණ ක්‍රියායනය මධ්‍යම සැකසුම් ඒකකයේ ධාවනය කිරීමට නියම කරනවා. සූදානම් තත්ත්වයේ ඉඳලා ධාවන තත්ත්වයට නියමකරණය අනුව සැකසුම යොමු කරනවා. පැහැදිලිද පුතාලට? හොඳයි. ඊට පස්සේ 3 බලන්න. අංක 3 මෙහියුම් පද්ධතිය මගින් වෙබ් අතිරික්සු ක්‍රියායනය මධ්‍යම සැකසුම් ඒකකයේ ධාවනය වීමට ඉඩ ලබා දීම සඳහා සමර්පණ ක්‍රියායනය අත්සිටුවීම. ඒ කියන්නේ මෙහියුම් පද්ධතිය මගින් වෙබ් අතිරික්සුව කියන P2 සැකසුම ක්‍රියාත්මක වෙන්න. එතකොට P2 සැකසුම දැනට තියෙන්නේ සූදානම් තත්වයේ. P1 සැකසුම ධාවන තත්වයේ තියෙන්නේ. එතකොට P2 සැකසුම නිර්මාණය කරපු නිසා මෙහියුම් පද්ධතිය මගින් P2 සැකසුම ධාවන තත්වයට ගේන්න දැනට P1 සැකසුම
අත්හිටවනවා. එතකොට ක්‍රියාත්මක වන සැකසුමක් මෙහියුම් පද්ධතිය මගින් తాවකාලිකව නතර කරාම ඒක ලැබෙනවා නැවත සූදානම් තත්වයට. එහෙනම් P1 සැකසුම මෙන්න නැවත සූදානම් තත්වයට ළඟා වෙනවා. එතකොට P1 ළඟා වීම නිසා මෙතන තිබුණු P2 දාවන තත්වයට එම මොහොතේම යොමු වෙනවා. එහෙනම් අංක 3 මගින් අදාළ වෙන කාර්ය નિયમિત වෙන්නේ B කියන විචල්්‍ය සඳහා. ක්‍රියාත්මක වන සැකසුමක් වෙන සැකසුමක් සඳහා ඉඩ ලබා දීම සඳහා ක්‍රියාත්මක වන සැකසුම නතර කළොත් ඒක සූදානම් තත්වයට තමයි පැමිණෙන්නේ. ඒක හොඳට මතක තියාගන්න. සූදානම් තත්වයට සැකසුම් පැමිණෙන්න පුළුවන් ආකාර දෙකක් මතක් කරලා ඇති ඔයාලට. එක අවස්ථාවක් තමයි කාලච්ඡේදයේ නිමා වීම. සැකසුම ක්‍රියාත්මක වීමට දීලා තිබෙන කාලයේ නිමාව. දෙවැන්න වෙනත් සැකසුමක් ආරම්භ කිරීම සඳහා පවතින සැකසුම සූදානම් තත්වයට ගෙන යනවා. ඒවා ඔයාලා වෙනම සටහන් කරගන්න. හරි නේද? එතකොට 2 සහ 3 අපි ලකුණු කරලා ඉවරයි. බලන්න 4 සමර්පණය දෘಢ ඩිස්කයේ සුරකීම නිමා වීම. අපි එක ගත්තෙත් නෑ. අමරතම සමර්පණය දෘಢ ඩිස්කයේ සුරකීම. යම් කිසි ගොනුවක් හાર્ඩ් ඩිස්ක් එකේ සුරකිනව නම් ඒක යම් සිදුවීමක්. යම් සිදුවීමක් සඳහා નિયમિત සැකසුම දාවන තත්වයෙන් අවහිර කළ තත්වයට තමයි යොමු කරන්නේ. දාවන තත්වයේ තියෙන සැකසුමක් ආදාන සඳහා එහෙම නැත්නම් ප්‍රතිදාන සඳහා එහෙම නැත්නම් වෙනත් සිද්ධියක් සඳහා දාවන තත්වයේ ඉඳලා අවහිර කළ තත්වයට පත් කරනවා. පැහැදිලිද? එතකොට මෙතන වෙනත් සිද්ධියක් කියන්නේ ගොනුව හાર્ඩ් ඩිස්ක් එකේ ගබඩා කරන්න. එහෙනම් D මගින් දැක්වෙන්නේ 1 කියන අවස්ථාව. පැහැදිලි නේද? එතකොට මේ අවහිර කළ තත්වයට ඇවිල්ලා ඒ අදාළ ක්‍රියාව නිමා වුණාට පස්සේ ඒ කියන්නේ ගොනුව හાર્ඩ් ඩිස්ක් එකේ ගබඩා කළාට පස්සේ සමර්පණය දෘಢ ඩිස්කේ සුරකීම නිමා වෙනවා. මේ සිදුවීම නිමා වීම නිසා සූදානම් තත්වයට යනවා. ඒ කියන්නේ සිද්ධි නිමා වීම. අදාළ යම්කිසි සිද්ධියක් සිද්ධි නිමාව නිසා අවහිර කළ තත්වයේ ඉඳලා සූදානම් තත්වයට යන්න පුළුවන්. එම අවස්ථාව අපි ගමු 4 වෙනි අවස්ථාව කියලා. ඒ වගේම මෙතන ආදාන නිමා වීම නිසා ආදාන ඒ වගේම ප්‍රතිදාන නිමා වීම නිසාද අවහිර කළ තත්වයේ සැකසුමක් සූදානම් තත්වයට යන්න පුළුවන්. දැන් එතකොට A සඳහා අවස්ථාව 2 B සඳහා අවස්ථාව 3 C සඳහා අවස්ථාව 4 D සඳහා අවස්ථාව 1 ලෙස පිළිතුර අපට තෝරගන්න පුළුවන්. ඒ අනුව මේකට ගැළපෙන පිළිතුර A2 B3 C4 D1 අපි තෝරගන්නවා දෙවෙනි පිළිතුර. පැහැදිලි නේද? මේ වගේ ආකෘති මීට පෙර උසස් පෙළ විභාගයේ අවස්ථා කිහිපයකම තිබුණා. එකම සිද්ධාන්ත කොටස වෙනත් ආකාර වලින් බහුවර්ණ ලෙස ඉදිරිපත් කිරීම. ඒ නිසා ක්‍රියායන තත්ව සටහන ඔයාලා හොඳටම මතක තියාගන්න. මේ ක්‍රමය වෙනත් ආකෘති ලෙසද බහුවර්ණ ප්‍රශ්න වලට අන්තර්ගත වෙන්න පුළුවන්. හරි. දැන් ඔයාලා මේ ආකෘතිය සටහන් කරගන්න.